पुते ली से देखे गोलो पेनला पुते ली से देखा तर मे कंबड़े ने एक पुडुआ साहित बा पेनला एक पुडुआ अरे एक में केनो ने पुते मैंने मैं परतरे मीटर एक बा ली से देखा तर परतरे मीटर अरे ने केला तीन टीके पुते एडिक दें कांबे सिरस्ताले का सर अनुवर्ती आ करें कंपनी में आतर ओउ सर अनुवर्ती रेस में कंपनी ने वालू ये चालिते मिन्ना समय कर दी रहती ना बुद्धि आप इधर सिमले ये समान है रीन दास है आई पाई वर गया आई दाय हाथरी निभाले आई वाई विस्तापने तुरने आतर संबंधे उन्नो कर हरे द सर अनुवर्ती चालते तुरने सा विस्तापने आतर संबंध फले ना हनो काले संग वाय विचलन है काले संग विस्थापन है पुते सरल अनुवर्ती चलते पाठ में गर्भ कैल लक्ष्य सरल अनुवर्ती चलते यदि पुते काले संग विस्थापन प्रस्तार है साइन हेडे लक्ष्य चलते केंद्रिंग आरंभ हुए के लिए हितवो साइन हेडे समय करने का माता क्रीमा का समितरा क्लियर होना वाय समान है ये साइन ओमेगा टी के लिए केने के पुते राइट अंदर गान हेडर रू मेरे रूपे दैन दवाशन है पुते प्रस्तार आदि निकलने किया लमाय सरल अनुवर्ती चलते एक काले समग विस्थापने प्रस्तार यादि काले समग विस्थापने हुदाई साइन हेडे प्रस्तार यांगश्राड़पुते कंबिये कंपनये आवर्त काले स्वयं मेहन कंबिये कंपने आवर्त काले मेहम दयाती है ना सामान्य वो ये प्रश्न दी आ ईलान कैलम का दाहल दिन बालन पड़ता ईलान ने संख्या ते हान आवर्त काल हल पासे संख्या ते हान इके ना अड़मगाने मेह में සංකේත කලින් දන්නවා නම් ඒක රෙෆ් දාලා ආවර්ත කාලේ හොයන්න පුළුවන්. හැබැයි කලින් සංකේත හොයා ගන්න V සමන F ලැම්ඩා දාන්නවත් බෑ V දන්නෙත් නෑ. ලැම්ඩා නම් හරි ගස්සනවා මේ රූපෙ දිහා බලලා ලැම්ඩා හරි ගස්ස ගන්න පුළුවන්. නම් V දන්නේ නැහැ නේ පුතේ. එහෙනම් වෙන ක්‍රමයකින් තමයි ආවර්ත කාලේ හොයන්න වෙන්නේ. අනිත් ක්‍රමේ මොකද්ද? සාසටිවුට් එකේ මුල්ම ගණන් සෙට් එකේ තියෙනවා මෙන්න මේ වගේ ගණන්. මෙන්න මේ සම්බන්ධ දීලා තියෙනව නේද? मेक सम्मत सूत्र ए समान ऋण उमेगा वर्गय वैकी मेघर की नम मे सूत्र की नम का बोते सर अणुर्ती चलते लाक्षणिक समीकर मेघलो कंप्याकर बल मेल कंप्याकर बल बेलोपेन उमेगा वर्ग विनोट ने मेघ दिए उमेगा वर्ग विनोद तमय दिए दास पै वर्ग गुणकिरी दाय हतर की मेघ गे पुते दास मुले हतराय पाई गुण किरी दहाय देख लता हारसिया पाई के हारसिया पाई पेहदली उमेघ वर्गे क्या मे के कुड़स पुते उमेघ क्या वर्ग मुले गे हतराय पाई दहाय देख दहाय देखने सी आई तो हारसिया पाई उमेघ दंड आवर्त काले हो बुलवा पुते आवर्त काले क्या दिखाई पाई बेदी उमेघ अरे दिखाई पाई बेदी उमेघ क्या उमेघ गठ वे हो तो हारसिया पाई एक दाह හාරසියයි පයි සුල්කරාම නම් ඉන්නේ 1800යි තක්පර කියලා ඕකෝනම් පහ බෙදීම 1000 තුල්ලිය භාග පහ බෙදීම 1000 කියලා ගත්තම 5යි 10 ඍණ 3යි තක්පර කියලා ලියන්නත් පුළුවන් නැත්නම් මිලි තක්පර 5යි AB කැල ඊළඟ C කැලත් කියව ගන්න කියලා කිව්වනේ මාගොල්ලොන්ට C කොටස අහන්නේ සංඛ්‍යාතනේ පුතේ සංඛ්‍යාතේ කියන්නේ කියලා මේක යට ආවර්ත කාලේ ඒ වට වෙලා යවන එක අපරාධයක් මේක එකට කරලා ගත්තම 200යි හර්ට්ස් කියලා එන්නේ මේ කම්බියේ කම්පණයන සංඛ්‍යාතය හර්ට්ස් 200 කිය. හරිනේ? පටන් ගමු එනම් B කරස පුතේ. මුලින් දීලා තියෙන සම්බන්ධය ලියන් ඉන්න පුතේ. ඒසා Y අතර සම්බන්ධය. ළමයි සිම්බල ඒසා සිම්බල Y අතර ඒ දීලා තියෙන සම්බන්ධය ලියන්න. සිම්බල ඒ සමානයි ඍණ 16යි පයි වර්ගයේ වාරයක් 14යි Y කියලා. ए समान ऋण दास पै वर्गे गुणकिरी दहाय हतराई वाई
යටින් ලියමුදුව ලාක්ෂණික සමීකරණය සිඹල A සමානයි ඍණ ඔමේගා වර්ගයයි y කියලා ඒ සමාන ඍණ ඔමේගා වර්ගයයි y හරි දැන් මෙගොල්ලොන්ව සංසන්දනය කර බලන්න යන්නේ සසඳුවාම පේනවා ඔමේගා වර්ග වෙනුවට තමයි මේ කියන කොටස තියෙන්නේ හරි ලියන්න එන ඔමේගාගේ වර්ගය සමානයි 16යි පයි වර්ගයේ වාරයක් 104 කියලා දාසයි පයි වර්ග වාරයක් 104 මූලයේ ගමුදුව 16 මූලයේ 4යි පයි වර්ගයේ මූලයේ පයි 104 මූලයේ ගත්තා අපේ පුතේ 102යි ඒ කියන්නේ 100යි 400යි පයි කියලා එකක් එනවා हारसी आई पाई दें लिए मुपुते टी लिया न पुते समानाई दिखाई पाई बेदी ओमेगा की टी साने दिखाई पाई बेदी ओमेगा ओमेगा क्या ने मुकाक्त हारसी आई पाई पाई डे पाई शुरू करा दिखाई हारसी क्या पे आठ दिसी एक का एक आठ दिसी आई तक पर तुल्य बागली हितुआ पहा याता दा हा पहाय अट दाह पहाय दाह रिन तुनाय तापर के लिए उत्तरे लियू यामु सी कोड़ सहला तेने संक्या देगे ने क्याड़ आवर्त काले पुते क्याड़ आवर्त काले क्यू आम दुव उड़ियार मारु कराम हर्ट्स देसी एगर उत्तरे न पहदली तेरुना लमाई යම් ඉදිරියට යම් ඉස්සරහට පුතේ සෑදන තරංගේ තරංග ආයාමයේ කොපමණද අනේ මගේ අතින් ඒවල කියුණානේ මේ බලා රූපෙන් ගන්න පුළුවන්නේ තරංග ආයාමයේ මෙතන තියෙන එක පුඩුවයි එක පුඩුවක් කියන්නේ ලැම්ඩා බෙදීම 2යි ඒක සමාන කරන්නේ මේ දිග මීටර් 1ට कर ले इतनी लैम्डा कोड़ दागा करा लमाई पुडुवा के दिगे क्या ने लैम्डा बेदी में देखा ही एक मीटर आयलु रुपए पे ना वा लैम्डा है ना मीटर देखा लैम्डा मीटर देख हरे इलान मगा दाहने एक पन कर मेरी के लाया अंडों ने एनाइन कांबी ऐतनो तीरा तारंगे प्रवेगे एनाइन कांबी ऐतनो तीरा तारंगे प्रवेगे पुते अंतिम रोवा लैम्डा है हुआ मीटर देखा किया ला දැන් ප්‍රවේගය හනවා කිම් v = f λ ඔව් සංඛ්‍යාතර 200 දා කරමු පුතා v = f λ දා ගන්න එනං v = f λ දානකොට පුතේ සංඛ්‍යාතය කියන එකට පැහැදිලිව 200යි λ කියන එක 2යි සුරු කරාම හර්ට්ස් 400 සංඛ්‍යාතය 200යි λ 2යි සුරු කරාම හර්ට්ස් 400 එකට එන හරි तरंगे प्रवेगे आततीय एक स्कंदे संबंध कर प्रकाश लिया दक्वन प्रवेगे आततीय एक स्कंदे लिया सूत्र लिया प्रवेगे सूत्र लिया ना बोते तांतुक तीरक तरंगे प्रवेगे सूत्र रिंग दैन मे बोर्ड के मंगो कुचर गुलन क्लास के अतुल इतरा क्लियर है वी समान है मूले आसी टी बेदी में सिवल एम नेद अरे विशान वर्गमूल आकाश टी बेदी में सिंबल दें यही महानवाने सिंबल एम टे एकाई दहर हाथर दीला सिंबल एम टे एकाई दहर हाथर दीला पुते कांबी आत्य कुमाद मैं आड़ एक कदिक कस कांदे कीर के दीला आत्य हानो कोल्ले तिंग करांग यान अने पुते वेगे मट हर्स के लियो ने इम्मी श्रीने कहें वेगे ने हुए हर्स हार से ने वेगे हार से इम्मी श्रीने पुता मितन वालट क्या मितन वर्ग कर लाइन वी वर्ग समानाई टी बेदी में किया वी वर्ग समानाई में मूल्य आयेंगे ना वा टी गत्ता में इन्हें बोलते वी वर्ग आय सिंबल एम किया टी गत्ता वी वर्ग आय वी हारसीय यागे वर्गे पुते गुण करा एक दिक्कत स्कांदे की ने का दीला थी ना मांग मेरे में इकाई दहर हाथ रखी ला इकाई दहर हाथ रखी ला इकाई दहर हाथ रखी ला हाथ रखा दासे आई ने
මෙතන ගෙන 10 ධන 4ට 10 ඍණ 4 කැපුණාම නිව්ටන් වලින් එන ආත්‍ය නිව්ටන් 16 හරි පුතේ 4 අලේසි නෝට් එකේ අමුවෙම තියෙනවා පුතේ සරසුල සමග කම්බිය අනුනාද කරගන්න කියලා කිව්වලු ළමයි ක්‍රම තුනකින් සරසුල තියනවලු කම්බියේ මැදරි ඉහලින් සරසුල අල්ලනවලු කම්බියේ මැදරි ඉහලින් සරසුල අල්ලනවලු කම්බියේ මැද ගිහිලා සරසුල තිබ්බලු දොරිමාන පෙට්ටිය මත සරසුල තියනවලු කොයිකද ක්‍රමේ එකද දෙකද තුනද පුතේ නෝට් එකේ තියෙන්නේ ආ තුන්වෙනි එක right ලියන්න තුන කැලිවත් ඇති පුතේ දොනිමාන පෙට්ටිය මත සරසුල තියන්න ඕනේ. දොනිමාන පෙට්ටිය මත සරසුල තියන්න. තුන්වෙනි ක්‍රමය. ඒකේ මහනවා ඔබේ පේදුර පැහැදිලි කරන්න. ලියා ගන්න පුතේ. සරසුලේ සිට කම්බිය දක්වා සරසුලේ සිට කම්බිය දක්වා වඩා හොඳින් ශක්තිය. වඩා හොඳින් ශක්තිය සම්ප්‍රේෂණය වීම සඳහා වඩා හොඳින් ශක්තිය සම්ප්‍රේෂණය වීම සඳහා වඩා හොඳින් ශක්තිය සම්ප්‍රේෂණය වීම සඳහා ඕකේ යමු දෙ ඉදිරියට කාම්බිය සමග අනුනාද වීම සඳහා සරසුල තිබීතු අවම සංඛ්‍යාතේ කාම්බියක අනුනාද වෙන්න නම් සරසුලේ අඩුම සංඛ්‍යාත කීයක් තියෙන්න පුළුවන් නේ මේ අහගන්න මේ අපි මේකේ සංඛ්‍යාව දෙහිවන හර්ට්ස් කීයද කියලා අපිට 200යි කියලානේ මේ තියෙන්නේ මූලිකයනේ උපරිතාන කියන මේ සංඛ්‍යාවද මීට වඩා සුවර් එකට වැඩිනේ මේක 200 නම් 400 600 800 එහෙම නෑනේ පුතේ එහෙනම් මේ කම්බියද කම්පණය වෙන්න බලන අඩු මේක 200 ඊට වඩා අඩු එකක් තියෙන විදිහක් නෑනේ පුතේ එහෙනම් සල්සුරටත් තියෙන උල අඩු මේකෙදී 200 තමයි රයිට් කම්බියේ මූලික හර්ට්ස් 200 නම් පුතේ සරසුරෙත් අඩුම තියෙනවා නම් තියෙන බලන්න 200 තමයි මොනවත් පැහැලි කිරීමක් ඕනේ නැහැ ඒකනම් කිලිම හර්ට්ස් 200 කියලාද හර්ට්ස් 200 ඔන්න අවසාන කොටසට යමු පස්වෙනි කොටසට යමු කඩදාසි ආරෝහකයක් කම්බියේ මැද තබා ඇතනම් ओ लक्ष्य विस्तार कुमन आवमागे कैदर कारदासी आहरों के कांबी इवतर पैनीमर पहले बेद मैं सिद्ध करने कांबी एन कारदासी आहरों के माते इधर न प्रतिक्रिया शून्य है वे न बीते पुते दें मेहमती ने के आर कारदासी आहरों के आती है ना नहीं दे पुते अरे तो रे मैं के सामाने बाला देखे ने बाराई अभिलाम प्रतिक्रिया කම්පණය වෙද්දී මේක විස්ථාපන කීයට ආවමද මේක විසික්කලා යන්නේ මෙයා විසික්කලා යනවා කියන්නේ ස්පර්ශ ගිරිහිලා යනවා කියන්නේ ආර කියන එක බිඳුවක් වෙනවා කියන එකනේ හරිද ඉතින් පුතේ මෙයා සමතුලිත පිහිටුමේ කේන්ද්‍රයේ ඉඳලා ඉස්සිලා තියෙන වෙලාවේ තොරණේ තියෙන පල්ලෙහාටනේ ඒ තොරණේ විශාලත්වය කීයද 16යි පයි වර්ගයයි 10 4යි වයිනේ ඔතනම රිල් ලකුණ ලියුවේ නැහැ. සාමයේ රිල් ලකුණක් ලියන්නේ y දිශාවයි a දිශාවයි විරුද්ධයි කියන එක පෙන්වන්නනේ. චිත්‍රේ පේනවා. ස්ථාවරලා දෙන ඉහළට බවත් තොරණේ තියෙන හැම තිස්ම කේන්ද්‍ර පැත්තනේ. තොරණේ කේන්ද්‍ර පැත්තට බවත් චිත්‍රය තුල පේනවා. හරි? එහෙනම් අපි මෙතනදී මෙයාට එසන ඉමේ දාමු. තොරණේ තියෙන පැත්තට එසන ඉමේ දාමු. ස්පර්ශ ගිලෙහෙද්දී r බිඳු නිසා බල ලියාදී ඒක ලියන්ටුනිත් නැහැ. mg සමානයි ස්කන්ධයේ ගුණ කිරීම තොරණය 16යි පයි වර්ගයයි 10යි 4යි y කියලා ලියන. හරිද? දැන් මේක සුළු කරද්දී. හරි? පැහැදිලි සිමලෙම අකුරු දෙක සුළු වෙලා යනවා. පයි වර්ගයේ ආසන්නව 10 කියලා නේ ගන්නෙ නේද? පයි වර්ගය කියන 10 ජීට සුළු වෙලා යනවා. විස්ථාවනේ y නේද අහලා තියෙන්නේ. y හොයන්නේ මේක පල්ලෙහාට ගේන්න ඕනේ නේද පුතේ? මේ ගේනවා යටරු වලට. එහෙනම් උදේ y වලට එන්න යන උත්තරේ මොකද්ද පුතේ? 1 යට 16 ගුණ කිරීම 10 4 මීටර් හොඳේ මීටර්
මට හිතෙනවා ඕක සුළු කරන්න බැරි නැහැ. නමුත් එච්චර ලස්සන නැහැනේ මේක. මයික්‍රෝමීටර වගේ කිව්වොත් මයික්‍රෝමීටරකන් 10 6න් ගුණ කරන්න දෙපයි නේද? 10 6න් ගුණ කරලා මයික්‍රෝමීටර කරන්න යන්නේ. මිලිමීටර උත් නෙවෙයි මයික්‍රෝමීටර. දැන් වැඩේ ටිකක් ෂේප් නේද? 10 6යි 10 4යි සුළු කරාම මෙතනින් එනවා 100. නේද? 10 6ස 10 4 සුළු කරාම 100ක් එනවා. දැන් වයිට් එන්න යන උත්තරේ මොකද්ද? උඩ රූලේ 100 තියෙනවා, යට රූලේ 16 තියෙනවා මයික්‍රෝමීටර. අපි හිතින් සුළු කරන් try එකක් දෙමුද? පුළුවන්. ඔයාලා දන්නා ගොල්ලන් පුළුවන් කියලා. 100 16 බෙදන එක තුලිය බාග. 50 බෙදන්න ඕනි 8ෙන්. හරි? 25 බෙදන්න ඕනි 4ෙන්. 12.5 බෙදන්න ඕනි 2ෙන්. 6.25යි 12.5ක් 2ෙන් බෙදුවොත් 6.25. 6.25යි මයික්‍රෝමීටර. ඒ කියන්නේ මේක හෙල්ලෙනකොට විස්ථාපනයේ මයික්‍රෝමීටර 6.25ට එද්දි විසික් වෙලා යනවා. මේ වගේ කරලා දාලා නෝට් එකක් සල් අනුවාදිත චත නෝට් එකේ ඇති මාතෘකාව දාලා තියෙන්නේ තිරස් වේදිකාවක සිරස්ස ආච කියලා. ඒකේ ඇති යට පිහිරීමේදී අබලම් ප්‍රතික්‍රියාව උපරිමයි, උඩම් පිහිරීමේදී අබලම් ප්‍රතික්‍රියාව අවමයි, එතනින් තමයි බිඳු වුණොත් බිඳු වෙන්නේ ගග කියලා ඇති. හරි? මතක් වෙනවද? ආ ඒ වගේ එකක් තමයි මේ තියෙන්නේ. හරි. රූපය අඳින්න පුතේ. ළමයි කම්බියේ ඉස්සලා දෙනවා අඳින්න පුතේ. ඔය ගිලිහිම වෙන්නේ පුතේ උඩම් පිහිරීමේදී නේද? පුතාලා බර කෙනෙක් මාක් කරමු, ආර් කෙනෙක් මාක් කරමු, ආර් කෙනෙක් බිඳුවයි කියලා ගම ගිලිහෙද්දි. පුතේ ඉතින් මේ වෙලාවේ තොරණය සිඹලේ මාක් කරගන්න පල්ලෙහාට තියෙන බව 16යි පයි වර්ගයේ වාරයක් 10 4යි කියලා. 16යි පයි වර්ගයේ වරක් 10 4යි. හරි. දැන් ඉතින් පුතේ මෙතනදී අපි මොකද කරන්නේ? පහළට එසනින් මේ ලියනවා. පහළට එසනින් මේ කියලා. පහළ එසනින් මේක ලියනකොට දුවේ බර mg කෙනෙක් පහළට ලියන්න එපේ. සිමුල mg සමාන කියලාම දුව සිමුල m ගුණ කිරීම තොරණේ මොකක්ද? 16යි පයි වර්ගයයි 10 4යි y. 16යි පයි වර්ගයයි 10 4යි y. දැන් මොකද වෙන්නේ? සිමුල m දෙන්න කැපිලා යනවා. g කියන 10යි පයි වර්ගෙත් ආසන්න 10යි තමයි. ඒ දෙකත් කපලා දාන්න. දැන් වයුක්ත කරන්න එපා පුතේ. වයුක්ත කරන්න මේ කෙනකින් බෙදන්න එපා. එක බෙදනවා කාගෙන්ද? 16 වරක් 10 4යි වලි. 16 වරක් 10 4. පුතේ මට මේක ලස්සන නැහැ. මම මේක මයික්‍රෝමීටර කරනවා. උඩ 10 6කින් ගුණ කරගන්න වෙනවා මයික්‍රෝමීටර කරන්න. දැන් මොකෝ කරේ? 10 6 බෙදනකොට 10 4ෙන් 10 2ක් ඉතුරුයි. ඒ කියන්නේ 100ක් ඉතුරුයි. 100 බෙදන්න දෙනවා මට 16කින් මයික්‍රෝමීටර වලින් උත්තර ඇවිත් තියෙනවා. පැහැදිලි නේද? 100 බෙදීම 16 හිතලා හිතලා සුළු කරගත්තාම මම 6.25යි මයික්‍රෝමීටර කියලා.